Hi guys, Bare Beans එකේ මේ ටාස්ක් එක කරපු නැති කෙනෙක්ට පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන්. මෙතන අපි ටාස්ක් එකට එද්දී මෙතන වෝල් දෙකේම අකුරු වගයක් තියෙනවා. ඒ අකුරු මම හිතන ඩෝර් එක ඕපන් වෙන්න නිකන් පාස්වර්ඩ් එකක් වගේ සීන් එකක් තමයි තියෙන්නේ මට හිතෙන විදියට. එතන සමහර කී රෙඩ් කලර් වෙලා තියෙනවා. අපිට කීස් හයක් දීලා තියෙනවා. ඒ කීස් හයෙන් හරි කීස් සෙට් එක උඩ පාස්වර්ඩ් එක බලලා ඒ ටික ඔය ඒ විදිහටම රෙඩ් කලර් කරන්න තියෙන්නේ. අනිත් ඒවා ඒ කියන්නේ ඒකට අදාළ නැති කීස් වගයක් තියෙනවා. ඒ ටික අර විදිහට පුෂ් අප් බැක් කරලා වෝල් එකට තද කරන්න තියෙන්නේ. එතකොට ඩෝර් එක ඕපන් වෙනවා. මම හිතනවා තේරෙයි කියලා වීඩියෝ එකේ. ට්‍රයි එකක් දීලා බලන්න.